ආයුබෝවන් සුබ දවසක්. මං අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ පளிඟු මැණික් ගලක් විදිහට නිර්මාණය කරපු සින්තටික් මැණික් ගලක්. එතන මේ තියෙන්නේ කෘත්‍රිමව හදපු මැණික් ගලක්. පளிඟුවක් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම නවක කෙනෙකුට මේක නම් පහසුවෙන්ම අඳුර ගන්න පුළුවන් මැණික් ගලක් වෙනවා. නමුත් මේ යුගයේදී පළිඟු හැටියට මේ සින්තටික් මැණික් ගල් වෙළඳාම් කරනවා ගොඩාක් දුරට. ඒ නිසා මේ චූඩාමාණික වලට මැණික් ගද්දී මේ වගේ ගල් තියෙන්න පුළුවන්. ඒ නිසා ඉතාම සැලකිල්ලෙන් ඒ චූඩාමාණික වලට බොහෝ වැඩි මිල දීලා මැණික් ගන්නවා මේ යුගයේ. ඒ නිසා පරිස්සමෙන් චූඩාමාණික වලට මැණික් ගද්දි මේ ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඕනේ.